හඳුන්වා දෙන ජේෂ්ඨ පුරවැසි රථවාහන ආරක්ෂණව Drive 60 ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් වෙතින් පාස්කු ප්‍රහාරය වළක්වා ගැනීමට පියවර නොගැනීම සම්බන්ධයෙන් චෝදනා කරමින් සිරිල් ගාමිණී පියතුමා සහ පාස්කු ප්‍රහාරයේ වින්දිතෙකු විසින් ඉදිරිපත් කළ පුද්ගලික පැමිණිල්ලක් සලකා බැලූ කොළඹ කොටුව මහේස්ත්‍රාත් අධිකරණය එහි වග උත්තරකරු ලෙස නම් කර සිටින හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාට අද දින අධිකරණයේ හමුවේ පෙනී සිටින ලෙස දන්වා සිතාසිනිකුත් කළා. එලෙස තමන් වෙත නිකුත් කර තිබෙන සිතාසිය බල රහිත කරන්න ඇයිලා හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා විසින් පසුගිය සැප්තැම්බර් 30 වෙනිදා අභියාචන අධිකරණයේ හමුවේ රිට්පෙත් සමග ගොනු කරනු ලැබුවා. අදාළ පෙත්සම පෙරේදා කැඳවූ අවස්ථාවේදී අභියාචන අධිකරණය ප්‍රකාශ කළේ කොටුව මහේස්ත්‍රාත් අධිකරණය හමුවේ ගොනු කර තිබෙන පුද්ගලික පැමිණිල්ලේ විභාගයේ අත්හිටුවන අතුරු නියෝගයක් නිකුත් කරන්නේද නැද්ද යන නියෝගය අද පෙරවරු 9:30ට ප්‍රකාශ කරන බවයි. එමෙන්ම අද දින පෙත්සම්කාර හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාද අධිකරණයේ හමුවේ පෙනී සිටිය යුතු බව අභියාචන අධිකරණය පෙත්සම්කාර පාර්ශ්වයේ නීතිඥවරුන්ට දැනුම් දුන්නා. ඒ අනුව අදාළ පෙත්සම පෙරවරු 9:30ට සෝභිත රජකරුණා සහ ධාමික ගණේපලයන් මහතුරුන්ගෙන් සමන්විත අභියාචන අධිකරණ මිනිසුරු මඩුල්ල ඉදිරියේ කැඳවනු ලැබුවා. ලබා දුන් නියෝගය අනුව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාද අද අධිකරණයේ හමුවේ පෙනී සිටියා. තීන්දුව ප්‍රකාශයට පත් කළ අභියාචන අධිකරණ මිනිසුරු මඩුල්ල හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාට එරෙහිව කොළඹ කොටුව මහේස්ත්‍රාත් අධිකරණයේ හමුවේ ගොනු කර තිබෙන පුද්ගලික පැමිණිල්ලට අදාළ නඩු විභාගය අද දින සිට සති 10කට කල් තබන ලෙස කොටුව මහේස්ත්‍රාත්වරයාට නියෝග කරනු ලැබුවා. එම කාල සීමාව තුළ පෙත්සම්කාර හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාට එරෙහිව අගතිගාමී නියෝග නිකුත් නොකරන ලෙසත් අභියාචන අධිකරණය කොටුව මහේස්ත්‍රාත්වරයාට නියෝග කළා. අධිකරණ කටයුත්තක් නිසා විශේෂයෙන්ම මාව සම්බන්ධ මේ දැනට ඒ සම්බන්ධයෙන් මට විශේෂම කියන්න පුළුවන්කමක් නැහැ. දැන් අපි මෙතනින් යනවා මේ මහේස්ත්‍රාත් අධිකරණයේ පැත්තට. ඒ මොකද මෙතනින් දුන්න තීරණය එතනට දන්වයි. අද දෙරණ YouTube නාලිකාව. YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න. පාට කණ්ණාඩි වෙනුවට S කන්න.